ආයුබෝවන් සුබ දවසක් සොයින් ලයිෆ් channel එකට යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කොළ වර්ග එක එක මැහුම් ක්‍රම වලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අද වීඩියෝ එකෙන් කොළ වර්ග 6ක් මහන විදිය තමයි මම අද කියලා දෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ කොළ මහන්නේ කියලා. මම මුලින්ම මහන්න යන්නේ මෙන්න මේ කොළය. ඒක අපි ෆ්ලයින් ස්ටිච් ක්‍රමයෙන් තමයි මහන්නේ. මුලින්ම මෙන්න මේ උඩින්ම තමයි උඩිකට උඩට ගන්නේ. ඊට පස්සේ ටිකක් පහතට වෙන්න. එතනින් ආයේ යටට දාන්න. ඊළඟට ආයි මේ කොළය බැඳගෙන මෙන්න මේ වගේ පොඩි දොල්චි මෙහෙමක ගත්තා උඩට නැවතත් ඒහා සමානවම මෙතන මේ පැත්තෙන් පහතට දැම්මා. නැවතත් මේ අපි ඉවර කරපු මෙතන පහතට දාන්න නැවතත් තමයි මේ මෙතන දාන්නේ. මේ වගේ අපි එතනින් නැවත පහතට ගන්න. මේ කොළේ මම දැන් මහන්න යන්නේ බටන්හෝල් ස්ටිච් එකෙන්. මේ කොළේ මුලින්ම තමයි අපි ඉදිකට උඩට ගන්න ඕනේ. ඊට පස්සේ මේ පොඩ්ඩක් උඩට වෙන්න ඉදිකට අරගෙන නැවත මෙන්න මේ වගේ දාන්න. ඉදිකට වටේ පටලලා මෙන්න උඩට අදින්න. නැවතත් මෙතන පටන් ගත්ත මංගියෙන් මංගින් මරගෙන ආයෙ මෙතනින් පොඩ්ඩක් එහාට කරමු. නැවතත් මෙතනින් ඔයාලට දැන් මෙතනින් මෙහෙම මහගන්න මෙහෙම කෙලින් මහගන්න අමාරුයි වගේ නම් මේ පැත්තට දැන් මෙහෙමනේ බෙදෙන්නේ. අමාරුයි නම් මෙතනින් මෙහෙම මේ පැත්තට පැන්සලෙන් ඉරක් ගහගත්තට කමක් නැහැ. එතකොට ඒ ලයින් එක දිගට පුළුවන් මෙහෙම මේ පැත්තට වෙන්න ඉදිකටුවේ මහගෙන යන්න. ඊළඟට මම මේ කොළේ මහන්න යන්නේ බුලියන් ස්ටිච් එකෙන්. මම මේ කියන්න ඕන මම බුලියන් ස්ටිච් එකෙන් මේ කොළේ මහනකොට මම පාවිච්චි කරන්නේ නූල් 3 දාලා. මම මේක විශේෂයෙන්ම කිව්වේ මේ දැන් මේ වගේ කොළ මහද්දී කොළ නූල් පොටවල් 6ම දාන්න නැතුව මෙහෙම 3න් මහනකොට මේ බුලියන් කොළේ ගොඩක් ලස්සනට මහගන්න පුළුවන්. නැත්තම් අර ගොඩක් පිම්බිල එනවා. ඊට වඩා ගොඩක් ලස්සනයි මේ වගේ නූල් පොටවල් 3 දාලා මහන්න ගත්තාම. දැන් බලමු මෙන්න මෙතන මුලින්ම කොළේ කෙළවරින්ම ගත්ත නූල උඩට
ඊට පස්සේ මෙන්න මේ හරියන නූල පාත දාලා ආයි ඒ ළඟින්ම මෙතන ළඟින්ම ඉඳි කටු උඩට ගත්තා. ඊට පස්සේ මෙහෙම ඉඳි කටු වටේ අපි මෙහෙම වට කරකවනවා. මම මෙතෙන්දී නම් වට 12ක් වගේ කරකැවුවා ඉඳි කට්ට වටේ. අපි හොඳට මෙහෙම තද කරන්න කලින් මෙහෙම අතින් ලස්සනට ඒ ටික හදා ගන්න ඕන. මෙන්න මෙහෙම. ඊට පස්සේ තමයි මෙහෙම ගන්නට අදින්නේ. මේ බලන්නකෝ. දැන් ආයේ එතනින්ම ඉඳි කටුව පහතට දානවා. නැවත මෙන්න මේ හරියන එකේ ඉඳි කටුව කොලේ හැඩය ඇදලා තියෙනවනේ. එතකොට ලේසි ඉඳි කටුව ගන්න මෙතනින් චුට්ටක් විතර මේ පහතට අරගෙන ආයේ අපි නූල කලින් දාට තනින්ම උඩට ගන්නවා. දෙකෙන දැන් මේක මට කරකවනවා. මේක ගොඩාක් මට කරකවද්දී තද කරන්න එපා. එහෙම වුණොත් ඉඳි කට්ට ගන්න අපහසු වෙනවා උඩට. දැන් මෙන්න මෙහෙම අඩගෙන මේ ටික ගානට අතින් හදන්න. පේනව නේද ඔයාලට? මෙහෙම කරනකොට ලස්සනට එක ගානට මේ වට ටික කරකැවිලා හැදෙනවා. ඊට පස්සේ අපි මේක මෙහෙම තද කරා නම් හරි. මේ බලන්නකෝ. දැන් මෙතනින් අපි ආපහු මෙහෙම පාතට ගන්න. මේ බලන්න. ඒ ගානට තියෙනවනේ. දැන් මේ පැත්තෙන් තමයි ආයි ගන්න. මෙන්න මේ වගේ කොළ ඉත්තක් සැටින් ස්ටිච් එකෙන් මහන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මේක උඩින්ම ගත්ත ආයි කොළේ ඉවර වෙන තැනටම අපි ඉඳි නූලත් ගන්නවා. ඊපස්සේ මෙහෙම මේ ඇඳගෙන තියෙනවනේ. දැන් අපි මෙන්න මේ තැනින් තැන අපි දැන් කොලේ හරියටම පුරව ගමු.
මම මේ කොලේ මහන්න යන්නේ Cretan stitch එකකින්. ටිකක් වෙනස් කොලයක්. අපි බලමු මේ කොහොමද මහන්නේ කියලා. මේ කොලේ දැන් අපි සාමාන්‍යයෙන් මෙහෙම ඇඳගත්තාම ඒ හා සමානව ටිකක් ඒ හැඩයෙන්ම ටිකක් ඇතුළෙනුත් තව කොලයක් වගේ ඇඳ ගන්න ඕන. එහෙම ඇඳගත්තන් පස්සේ තමයි අපිට මේක මහන්න ගොඩක් ලේසි වෙන්නේ. මේ කොලේ මෙතන තුඩ කෙළවරින්ම තමයි අපි ඉදිකටුව උඩට ගන්න. ඊට පස්සේ අපි දැන් මෙන්න මේ ලයින් එක තියෙනවනේ. අන්න ඒ ලයින් එකට මෙතන මේ අවසන් ලයින් එකේ ඉඳලා මෙහෙම පොඩ්ඩක් හැඩ කරන ඉදිකටුව ගහලා ඒකේ රඳවනම ඒකෙන් නූල මොටේ කරකවලා අදිනවා. බලන්නකෝ මෙන්න මෙහෙම. ඊට පස්සේ අපි ඒක කරේ මේ පැත්තේ ඉන්නේ. ඊළඟට මෙන්න මේ පැත්තෙන් මේ සයිඩ් එකකින් ඒ විදිහටම ඔයාලට පේනව නේද? මෙන්න මේ දෙවෙනි ලයින් එකට ඉදිකටුව ගහන මේ පළවෙනි ලයින් එකේ ඉඳලා. පස්සේ මෙහෙම වටේ කරකවුවා. ඊළඟට අපි නූල ඇදලා ගත්තා. මෙන්න මෙහෙම. නැවත මෙතන ඇතුළේ ලයින් එකට ඉදිකටුව ගත්තා. නූල වටේ කරකවුවා. ඊට පස්සේ මෙහෙම ඇද්දා. අපි කොළ 5ක් මහලා ඉවරයි. දැන් අපි බලමු අන්තිම කොළේ මහන්නේ කොහොමද කියලා. මම මේ කොළේ මහන්න යන්නේ lacy lace with French knot මෙහෙම ක්‍රමයෙන්. මේ කොළේ අපි පටන් ගන්න මේ කෙළවරින්ම නෙමෙයි. අපි දැන් හැම එකම පටන් ගත්තේ මේ විදියට. මේකෙදි පටන් ගන්න ඕන මෙන්න කොළේ ඉඳන් ටිකක් ඇතුල් පැත්තට වෙන්න. මෙන්න මේ හරියට වෙන වගේ තමයි මුලින්ම ඉදිකට උඩට ගන්න ඕනේ. අරගෙන ඉවර වෙලා අපි එතන ඉඳලා නැවතත් ඉදිකටුව යටින් ගන්නවා කොලේ අවසාන කෙළවරට. මෙන්න මේ විදිහට. අරගෙන අපි මෙන්න මෙහෙම කොලේ වටේ වටයක් කරකවලා මෙහෙම උඩට ගන්නවා. ඊට පස්සේ අපි මේ අවසානෙට මෙතෙන්ට මෙහෙම වට දෙකක් කරකලා ෆ්‍රෙන්ච් knot ගැටය. ඔයාලට පේනව නේද? තියෙන මෙන්න මේ විදිහට තමයි වහ ගන්න ඕන. ඉදිකටුව මෙන්න මෙහෙට පොඩ්ඩක් මෙතන මේ කලින් වරද පොඩි ඉඩක් තියලා අතුල් පැත්තට වෙන්න ගන්න. ඊළඟට අපි මේ මහගත ලයින් එකට මේ ඇඳගත ලයින් එකට ඉදිකටුව ගන්නවා. ඉතින් පස්සේ නැවතත් බටයක් කරකවලා මේක මෙහෙම උඩට අදිනවා. ඊට පස්සේ මෙතෙන්ට මේව වට දෙකක් කරකවලා ෆ්‍රෙන්ච් knot ගැටිය තියලා පස්සේ නූල පල්ලෙහාට අදිනවා.
අපි දැන් මේ කොලේ වට ඔක්කොම මහගෙන ඉවරයි. අපි මේකෙන් මැද නාර ටිකක් වගේ මහ ගන්න ඕනේ. ඒකට මෙන්න මේ හරිය ඉඳලා අපි දැන් ඉස්සෙල්ලම මුලින්ම මේ කොලේ මහන්න මහපො මැහුම තියෙනවනේ. අන්න ඒ හරියෙන් ගත්තනම් හරි. මේ මාර ගත්තා. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට්ස් මාර්ගයෙන් අහලා දැනගන්න පුළුවන්. නැවතත් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.